SL Sigirbo YouTube channel අද කතා කරන්න යන්නේ බදුල්ලට හදපු රුපියල් 25000 low budget gaming PC එක. SL Sigirbo YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. අද කරන්න යන්නේ ඔය කට්ටිය ඉස්සරහ thumbnail එකේ දැක්කා වගේම ඇත්තටම අද කරන්න යන්නේ මේක තමයි අපි බදුල්ලට හදපු රුපියල් 25000 low budget gaming PC build එක. මේකට කමෙන්ට් කරලා තිබ්බේ බදුල්ලේ මල්ලි කෙනෙක් තමයි කමෙන්ට් කරලා තිබ්බේ එයාටත් 25000කට PC build එකක් හදන්න ඕනේ කියලා. ඒ වගේම තමයි තව එක්කෙනෙක් කමෙන්ට් කරලා තිබ්බේ එයා නම් කළුතර කියලා තමයි කීවේ. ඒ වුණාට එයා ඉන්න දිහා හරියට එහෙම කියන එයා කළුතරින් කියලා තමයි කීවේ. ඉතින් මේ දෙන්නටම ගැලපෙන විදිහට අද එක PC build එකක් හදන රුපියල් 25000ට low budget gaming PC build එකක් අද අපේ shop එක විදිහට තෝරගෙන තියෙන්නේ. ඒ කියන්නේ වෙන්දර අපි තෝරගන්නේ ගොඩාක් දුරට buy korea shop එක. ඒ වගේම චමා computer shop එක තමයි අපි වෙන්දර යාලගේ website තමයි තෝරගන්නේ. ඒ වුණාට අද ගත්තාම buy korea shop එකේ නැති part අපිට ගන්න වෙලා තියෙන චමා computer shop එකේ. ඒ හින්දා අපි අද එයාලගේ website දෙකම එකතු කරගෙන තමයි අද අපේ මේ PC build එක හදන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාටත් කියන්නේ ඔයත් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් channel එක subscribe කරන්න. මගේ channel එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ PC build ඒ වගේම unboxing අලුත් tech news ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. මම දාන්නම් එන්නේ screen එකට මගේ Apple 30 එක ගැන කරපු වීඩියෝ එක. ඔයාලා ඒවත් අනිවාර්යෙන් බලන්න කොහොමද ඒ වගේ features අලුතෙන් ආපු මේ tech news කොහොමද කියලා. එහෙනම් ඔයාට මේ වගේ PC build එකක් කරගන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න ඔයත් පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයාට තියෙන comment කරලා මගේ WhatsApp group එකට set වෙලා ඒකෙන් message එකක් දාන්න පුළුවන්. මේ buy korea shop එකෙත් ඒ වගේම තමයි චමා computer shop එකෙත් ඔයාලා මේ අද මේ කරන PC build එක ඔයාලත් හදාගන්න ඉන්නවා නම් ඔය කට්ටියට පුළුවන් මම පල්ලෙහා description එකේ දාලා තියෙන මේ කට්ටියගේ address එක ඒ වගේම contact number වලට contact කරගෙන එයාලත් එක්ක ඔය කට්ටිය සම්බන්ධ වෙලා ඒ කට්ටියත් එක්කලා PC build එක කරගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි දැන් අපේ PC build එකට යමු. එහෙනම් දැන් අපි අපේ වැඩේ පටන් ගමු. අපේ වැඩේට යන්න කලින් ඔය කට්ටියට ඉස්සෙල්ලාම කියන්න ඕනේ අද අපි shop දෙකක් තමයි කලින් කිව්වත් වගේම අපේ build එකට ගන්නෙ. ඒකට හේතුව තමයි මොකද මේ buy korea shop එකේ VGA card එක පොඩ්ඩක් ගණන් ඒ වගේ තමයි PC casing එක අපිට මේක හොයාගන්න පුළුවන්කමක් තිබ්බේ නැති හින්දා දැන් අපි වැඩි කතා නැතුව අපි බලමු අද තෝරගත්ත processor එක මොකක්ද කියලා. මම අද තෝරගත්තේ processor එක තමයි Core Quad Q9550 කියන processor එක. ඒ processor එක අපි මෙතෙන්ට ආවහම බලමු අපේ processor එක කොහොම වේද කියලා ඇත්තටම. ඔය කට්ටියට දැන් පේනවා ඇති මේ තියෙන අපේ Core Quad Q9550. ඒ කියන්නේ මේ Quad series එක ගන්න පුළුවන් හොඳම processor එක තමයි මේක. මම ඔය කට්ටියට රෙකමන්ඩ් කරනවා මේ processor එක. සාමාන්‍ය මගේ මතයට අනුව මේ processor එක i3 3rd gen processor එකට වඩා ඇත්තටම ගොඩක් හොඳයි. ඒ කියන්නේ සාමාන්‍ය ගොඩක් කට්ටිය හිතන i3 කියන්නේ Core Quad Core Duo වලට වඩා ගොඩක් හොඳයි කියලා. ඒ වුණාට gen එක අනුව ඇත්තටම වෙනස් වෙනවා. දැන් සාමාන්‍ය i3 10 gen ඊට පස්සේ 6 gen 7 ඒ වගේ ඒ වගේ gen එකට ඒ වගේ gen හොඳා. ඒ කියන්නේ මේ Core Quad එක තරග කරන්න සාමාන්‍ය i3 3rd gen එකට බෑ මම නම් කියන්නේ. ඒ කියන්නේ මේකේ core 4ක් තියෙනවා, T 4ක් තියෙනවා. ඒ වගේ මේකේ gigahertz ගාන 2.83 තියෙනවා. ඊට පස්සේ අපිට මේකේ තව බලා ගන්න පුළුවන් මේකේ මේ M cache එක විදිහට 12M cache එකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ඔය කට්ටිය හිතන්න i5 6 gen එකක් ගත්තා 12M cache ගන්න අපිට බලා ගන්න බලවන්කමක් ඇත්තටම නැහැ. processor එක ගැන ඒ ටික කිව්වහම ඔය කට්ටියට මේ processor එකට අපි buy korea shop එකෙන් මිලදී ගනිද්ද අපිට තියෙන වාසි මොනවද? මේකේ තියෙන වාසියක් තමයි අපිට මේකේ බලා ගන්න පුළුවන් මේක use part එකක්. ඒ කියන්නේ brand new නෑ. මේක මාස 3ක වොරන්ටි එකට අපිට buy korea shop එකෙන් මිලදී ගන්න පුළුවන්කමක් තියෙනවා රුපියල් 4000ක් වගේ පොඩි මුදලකට. ඒ කියන්නේ අපේ බජට් එකට අනුව තමයි මේ processor එක අද මම තෝරගෙන තියෙන්නේ. මෙතන පල්ලෙහා තියෙනවා මෙයාලා contact number ඒවා අනම්මන
ඔය කට්ටියට පුළුවන් මේ කට්ටිය කන්ටැක්ට් කරගෙන බලන්න. ඒ වගේ තමයි මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙත් බයි කොරියා ෂොප් එකත් ඒ වගේම චමා කම්පියුටර් ෂොප් එකේ ඒ කට්ටියගේ විස්තරත් ඔක්කොම දාලා තියෙන්නේ. එහෙනම් අපි ඊළඟට බලමු අද තෝරගත්ත මේ අපේ මේන් බෝඩ් එක මොකක්ද කියලා. අද තෝරගත්ත මදර් බෝඩ් එක අපි ගිහිල්ලා බැලුවොත් මෙතන තියෙන අපේ මදර් බෝඩ් ටික මම ඔකට එකට ගිහින් පෙන්නන්න. ඇත්තටම අද තෝරගත්ත අපි හොඳ මදර් බෝඩ් එකයි. කියන්නේ RAM slot 4ක් තියෙන ඒ වගේම DDR3 මදර් බෝඩ් එකක් තමයි අපි අද තෝරගෙන තියෙන්නේ. මේ මෙතන ඔකට මෙතන පේනවා ඇති මෙතන තියෙන G31 මේ මදර් බෝඩ් එක. මේ මදර් බෝඩ් එක DDR2 ඒ වගේම දැන් මෙතන තියෙන G41 මදර් බෝඩ් එක ඒක DDR3. ඉතින් ඔය කට්ටියට තවත් ඕනනම් බජට් එක මෙතනින් පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන් රුපියල් 800ක් වෙන්න වගේ. දැන් එතකොට හැබැයි මම නම් කියන්නේ රෙකමන්ඩ් කරන්න G41 මදර් බෝඩ් එකම ගන්න කියලා. මොකද DDR3 RAM තියෙන හොඳ පවර්ෆුල් RAM උනත් අපිට මේකට ගහ ගන්න පුළුවන්කම තියෙන නිසා. ඉතින් ඔය කට්ටියට බජට් එක අඩුයි වගේ නම් මේ G31 DDR3 මදර් බෝඩ් එක ඔය කට්ටිය යූස් කරන්න. හැබැයි මේ දෙකම අපේ කෝඩකෝඩ් Q9550 කියන ප්‍රොසෙසර් එකට සපෝට් කරනවා. එහෙනම් අපි දැන් බලමු අපේ G41 මදර් බෝඩ් එකේ විස්තරය කොහොමද මෙතන තියෙන්නේ කියලා. මේක ජූස් පාර්ට් එකක්. ඇත්තට මේකේ බෑන්ඩිව් අපිට ගන්නක පුළුවන් කමක් නැහැ. ඔය කටින් මෙතන පේන වැඩි අපේ මේ මදර් බෝඩ් එකේ මෙතන තියෙන අපේ RAM 4 තියෙනවා. ඒ කියන්නේ අපේ RAM slot 4 ගන්න. ඊට පස්සේ අපිට මෙතනදී අපේ ප්‍රොසෙසර් සොකට් එක ඒ වගේම අපිට මේක SATA port 4ක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙතන තියෙන අපේ VGA card port එකත් ඇත්තට මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ audio ඊට පස්සේ USB අපේ printer ගහන්න ඒ වගේම අපේ internet connection දෙන්න මේ හැම දෙයක්ම මේ මදර් බෝඩ් එකේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම ඔය කට්ටියට රෙකමන්ඩ් කරන්නේ ඔය කට්ටිය තෝරගන්න මෙන්න මේ G41 මදර් බෝඩ් එක රුපියල් 3500ක් වගේ මුදලකට අපිට මේක ලබා ගන්න පුළුවන්. මේක යූස් පාර්ට් එකක්. ඊට පස්සේ මේක 3 month warranty අපිට හම්බ වෙනවා. ඒකෙත් පල්ලෙහා තියෙන මේ කට්ටිය contact number ඒවා මගේ description එකේ පල්ලෙහා මේ කට්ටිය contact number දාලා තියෙන්නේ. හරි. එහෙනම් අපි දැන් ඊළඟට ගිහින් බලමු අපි ඊළඟට තෝරගෙන තියෙන පාර්ට් එක මොකක්ද කියලා. මං ඊළඟට තෝරගෙන තියෙන පාර්ට් එක දැන් මෙතන ප්‍රොසෙසර් ගත්තා. ඊට පස්සේ අපි අපේ මදර් බෝඩ් එක ගත්තා. ඊළඟට අපි බලමු අපේ RAM මොනවද කියලා. අද අපේ RAM එක විදිහට මම තෝරගෙන තියෙන්නේ DDR3 4GB RAM එකක් තමයි අද මම තෝරගෙන තියෙන්නේ. ඉතින් මම ඔය කට්ටියට කියන්නේ දැන් මේක අපි හදන්නේ 25000ක low budget gaming PC build එකක් තමයි. ඉතින් ඔය කට්ටියට බජට් එක තව ටික දවසකින් වැඩි කරගන්න පුළුවන් වුණොත් ඒ කියන්නේ යථා කාලයක හරි සල්ලි ටිකක් හරි එකතු කරලා හරි ඔය කට්ටියට මේක RAM එක අප්ඩේට් කරගන්න පුළුවන්. අද දාන්නේ DDR3 4GB RAM එකක් දැනට අපි දාලා තියමුකෝ ඔකට. මං කියන්නේ ඔය කට්ටිය තව ටික දවසක් ගිහිල්ලා තවත් DDR3 4GB RAM එකක් ඔය කට්ටියගේ මදර් බෝඩ් එකට ගහ ගන්න කියලා තමයි මම ඔය කට්ටියට කියන්නේ. මේ විදිහට ආවම අපිට මේ RAM එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේක DDR3 4GB කියලා මෙතන ගහලා තියෙනවා. ඒ වගේම තමයි මේක memory clock speed එක අපිට megahertz ගහලා තියෙන මේ කට්ටිය 1333ත් ඒ වගේම 1600 megahertz තියෙන අපිට මේක බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. මේකෙත් මේ කට්ටිය පල්ලෙහා දාලා තියෙන WhatsApp number මේ contact number ඒ ටික මේ address ඔක්කොම දාලා තියෙනවා ඒ කට්ටිය මෙතන. අපි මේක කොහොම වෙයිද මේක බ්‍රෑන්ඩ් එක විදිහට ගත්තොත් අපිට මේක Kingston මොඩල් එකෙන් තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන අපේ DDR3 4GB RAM එක. මේකත් යූස් පාර්ට් එකක්. මේක නම් මේ කට්ටිය මාස 3ක warranty එකක් තියෙනවා. ඔය කට්ටියට මම කියන්න ඕනේ මේ හැම බඩුවක්ම අපිට ගත්තාම ඔය කට්ටිය දැන් මෙච්චරලා බලන්නේ නැති මෙතන තියෙන buy now කියලා. buy now කියලා කියන්නේ මේක online මිලදී ගන්න ඔය කට්ටියගේ Visa card එකෙන් තමයි අපිට මේක පේ කරන්න පුළුවන් අපේ පේමන්ට් එක. ඉතින් මේක ඔය කට්ටිය මොකද හිතන්න එපා. buy කොරිය shop එකට මේ කට්ටිය පේමන්ට් එක ගෙවුවා මේ කට්ටිය අනිවාර්යෙන් අපේ ගෙදරටම බඩු එවනවා. මාත් මේ ළඟදී RGB ෆෑන් එකක් ගෙදරටම ඩිලිවරි කරගත්ත මේ buy කොරිය shop එකේ මාළගේ online shop එකේ.
ඉතින් මේ බයිනව් කියන එක ඔය කට්ටියක් ගිහින් බලන්න අනිවාර්යෙන් මේක ඔය කට්ටිය මේ ඇන්ජලි නීති කාලත් එක්කලා අනිවාර්යෙන් මේක ඔය කට්ටිය ගෙදෙට්ටම ගෙන්න ගන්න පුළුවන්කමක් තියෙනවා මේ අපේ ඕන පාට් එක. අපි ඊළඟට ගිහින් බලමු අපි ඊළඟට තෝරගත්ත පාට් එක මොකක්ද කියලා. මං ඊළඟට තෝරගත්ත පාට් එක තමයි දැන් අපි මදර්බෝඩ් ඒ වගේම අපේ RAM ඊට පස්සේ අපේ ප්‍රොසෙසර් එක ඔක්කොම තෝරගත්තා. ඊළඟට අපි තෝරගන්නේ අපේ හાર્ඩ් ඩිස්ක් එක තමයි අපි ඊළඟට තෝරගන්න යන්නේ. හරි එහෙනම් දැන් අපි බලමු දැන් මෙතන තියෙන හાર્ඩ් එක. මෙතන තියෙනවා ඇත්තටම ගොඩක් හાર્ඩ් තියෙනවා. මම වෙන්දර මගේ හાર્ඩ් වල තෝරගන්නේ මේ හાર્ඩ් වලින් 500GB හાર્ඩ් එක මම වෙන්දර තෝරගන්නේ. ඒ වුණාට අද තෝරගත්ත ඇත්තටම 250GB හાર્ඩ් එකක් තමයි මම අද තෝරගෙන තියෙන්නේ. මොකද ඔයාලා කියපු විදිහටම ඒ කියන්නේ ගොඩක් කට්ටිය කිව්වා මේකට RGB ෆෑන් උත් හයි කරන්න ඕනේ කියලා. ඒ හින්දා හැබැයි RGB ෆෑන් කිට් එකක් මම හයි කරන්න බැරි මොකද කිට් එක රුපියල් 5000ක් විතර වෙන හින්දා. ඉතින් මම එක ෆෑන් එකක් හයි කරන්න පුළුවන් වෙන්නේ රුපියල් 25000න් බජට් එක ඉතුරු කරගෙන මම අද ගියේ 250GB හાર્ඩ් එකකට මම අද ගියේ. මේ හાર્ඩ් එක අපිට දැන් 500GB එක ගත්තාම මේක වෙන රුපියල් 1000 නෑ මේක 2900ක වගේ මුදලක් වෙනවා. ඒ වුණාට අපිට මේ 250GB හાર્ඩ් එක අපිට මිලදී ගන්න පුළුවන්. බයිකොරිය ෂොප් එකේ මේ කට්ටිය මේකේ ප්‍රයිස් එක දාලා නැහැ මෙතන. අපිට මේක බලා ගන්න පුළුවන්කමක් තියෙන රුපියල් සාමාන්‍ය 1400ක් වගේ මුදලකට අපිට මේ අපේ 500GB හાર્ඩ් එක මිලදී ගන්න පුළුවන්කමක් තියෙනවා. මේක ගැන ඔය කට්ටියට විස්තරයක් කිව්වොත් මේක යූස් පාර්ට් එකක් ඒ වගේම තමයි මාස 3ක වොරන්ටි එකක් අපිට බලා ගන්න පුළුවන්. මේකත් අපිට ඔන්ලයින් බයි කරන්න පුළුවන්කම මෙතන තියෙනවා. මේක බ්‍රෑන්ඩ් එක නම් මේ කට්ටිය මෙතන දාලා නැහැ. ඊට පස්සේ මෙතන තියෙන මේ කට්ටියගේ ඩීටේල්ස් ඒ වගේම කන්ටැක්ට් නම්බර් ඇඩ්‍රස් ඒ ටික මෙතන අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ ඒත් එක්කම අපි ඊළඟට යන් අපි ඊළඟට තෝරගත්ත පාර්ට් එක මොකක්ද කියලා බලන්න. අපි ඊළඟට අපේ PC bill එකට තෝරගන්න අපේ වැදගත්ම දේ තමයි අපේ power supply එක. අපි දැන් බලමු අපේ power supply එක විදියට අපි අද තෝරගෙන තියෙන්නේ මොකක්ද කියලා. මම ඔය කට්ටියට කියන්න ඕනේ සාමාන්‍ය watt 450 වගේ power supply එකක් අපේ PC එකට හොඳටම ඇති. ඉතින් මම අද තෝරගෙන තියෙන්නේ normal watt 450 power supply එකක්. මේකත් gaming විදියට තමයි මේ power supply එක හදලා තියෙන්නේ. සාමාන්‍ය නිකන් power supply එකක් ගත්තාම අපිට ඒක ෆෑන් එක බලා ගන්න පුළුවන්කමක් තියෙන සයිඩ් එකේ. ඒ වුණාට අපේ මේ අද තෝරගත්ත power supply එකේ මේකේ ෆෑන් එක අපි මැදින්ම බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් හීට් වෙන හින්දා අපිට පුළුවන් අපේ power supply එකේ ඇතුළේ තියෙන රස්නේ එළියට ඇදලා දාගන්න හොඳට ඇදින්න පුළුවන් විදිහට මේ power supply එක මේ කට්ටිය හදලා තියෙනවා. මේක නම් unbranded එකක්. ඊට පස්සේ මේක juice part විදිහට තමයි අපිට මිලදී ගන්න වෙන්නේ. ඒ වගේම තමයි මේකට මාස 3ක වොරන්ටි එකක් මේ කට්ටිය දෙන්න අමතක කරලා නැහැ. අපි ඊළඟට ගත්තාම මේකෙත් මේ කට්ටිය පල්ලෙහා දාලා තියෙනවා මේ කට්ටියගේ ඩීටේල්ස් ඊට පස්සේ ඇඩ්‍රස් ඒ ඔක්කොම අපිට මේකත් ඔන්න ඔන්ලයින් බයි කරගන්න පුළුවන්කමක් තියෙන මේ power supply එක රුපියල් 1500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. මේක 6 pin තියෙන එක අපි VG එක සපෝට් කරගන්න ගොඩක් හොඳට උවමනා වෙන දෙයක් තමයි 6 pin adapter එක කියන්නේ. ඉතින් ඒ විදිහ තමයි අපේ power supply ගැන කතා කරන්න තියෙන්නේ. අපේ power supply එකේ වැඩ ඉවරනත් එක්කම මම ඔය කට්ටියට කියව කලින්ම තෝරගත්ත අද ෂොප් දෙකක් කියලා. මොකද බයිකොරියා එකේ නැති ඒවා අපිට අද ගන්නනේ චමා කම්පියුටර් ෂොප් එකේ යාළගේ වෙබ්සයිට් එකෙන්. ඉතින් අපි දැන් ඊළඟට කතා කරමු අපි තෝරගත්ත අපේ කේසින් එක මොකක්ද කියලා. මෙතන තියෙනවා කේසින් PC කේස් වල මම මේ විදිහට ගිහලා ඔය කට්ටියට පෙන්නන්නම් අපි අද තෝරගත්ත කේසින් එක මොකක්ද කියලා. ඇත්තටම රුපියල් 25000ක් වගේ බජට් එකට ඔයාලා කියපු විදිහටම යන්න තියෙන එකම කේසින් එක තමයි අද මම මේ තෝරගෙන තියෙන්නේ. ඔකට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් golden field effect 2 mesh gaming case එක තමයි අද අපි තෝරගෙන තියෙන්නේ. ඉතින් ඔය කට්ටියට තව බජට් එක තියෙනවා නම් රුපියල් 1100ක වගේ බජට් එකක් තියෙනවා නම් මේ ගේමින් G9 එකට යන්න පුළුවන්කමක් තියෙනවා ඔයාට.
මේකේ RGB ෆෑන් ඒ වගේම බලා ගන්න පුළුවන්. ඔකට පේනද මේ දෙකේ වෙනස. G9 එකෙත් අපිට මේ වගේම වීදුරුවක් ඒ වගේම තමයි අපි අද තෝරගත්ත ගේමින් කේසින් එකේ මෙතනත් වීදුරුව බලා ගන්න පුළුවන්. අපි පොඩ්ඩක් ඇතුළට ගිහින් බලමු අපි අද තෝරගත්ත ගේමින් කේසින් එකේ විස්තරය කොහොමද කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ වීදුරුව එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙනවා දැලක්. ඒ කියන්නේ අපේ එළියෙන් එන දූවිලි ඇතුළට ඇදලා නොගන්න තියෙනවා මේ දැල මේ කට්ටිය හදලා තියෙන්නේ. අපිට මේ ඉස්සරහට RGB ෆෑන් දෙකක් ගහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ උඩටත් RGB ෆෑන් දෙකක් ගහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක සයිඩ් එකේම පිටිපස්සට 120 mm වලින් RGB ෆෑන් එකක් ගහ ගන්න පුළුවන්. ඒ කියන්නේ දෙපැත්තම දිග පළල සෙන්ටිමීටර් 12ක් වෙන ෆෑන් තමයි අපිට මේකට ගහන්න වෙන්නේ. මේකේ බර විදියට ගත්තොත් කිලෝග්‍රෑම් 4.400ක් මේක බරයි. ඒ වගේම මේ කලර් එක බ්ලැක් කලර් එකකින් තමයි ගන්න පුළුවන් වෙන්නේ. මේ කේසින් එකේ තියෙන පෝට් මොනවද? අපිට මේකේ පෝට් බලා ගන්න පුළුවන් හෙඩ්ෆෝන් ජැක් එක, ඒ වගේම මයික් ජැක් එක, HD audio USB 2 ජැක් එක, ඒ වගේම තමයි USB 3 powerful USB ජැක් එක අපිට මේ අපේ golden feel Z2 mesh gaming කේසින් එක අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. අපේ දැන් අපේ තියෙන්නේ මෙතන කේසින් එකේ වැඩ ඉවරයි. ඊළඟට අපි අද තෝරගත්ත VG එක මොකක්ද කියලා බලන්න. VG වලට ගියාම ඇත්තට මෙතන ගොඩක් VG තියෙනවා. මේව නම් බ්‍රෑන්ඩ් නියු කටට පේනදි ලක්ෂ ගණන් වල තමයි මෙතන VG තියෙන්නේ. මේ බං ලක්ෂ 3ට තියෙනවා. ඇත්තටම ලොකු ගණන් වල VG නම් තියෙනවා. මේක හොඳ ඉතින් පවර්ෆුල් VG තමයි. ඒ වුණාට අපි අද අපේ බිල්ඩ් එකට තෝරගෙන තියෙන VG එක තමයි GTS 50 කාඩ් එක තමයි අපි අද තෝරගෙන තියෙන්නේ. මම කට්ටියට පෙන්නන්න. මෙන්න මේ කාඩ් එක තමයි අද අපි තෝරගත්ත GTS 560 VG කාඩ් එක. ඉතලම GTS 50 කියලා කිව්ව ඇත්තටම sorry. දැන් ඔය කට්ටියට මේක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේක නම් 3 month warranty එකක් තමයි මේක අපිට මේ කට්ටිය දීලා තියෙන්නේ. අපිට මේක පෝට් දින මොනවද තියෙන්නේ? මේකේ HDMI පෝට් එක, ඒ වගේ තමයි DVI පෝට් දෙකක් අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ කියන්නේ ඔය කට්ටිය ඩුවල් මොනිටර් සෙටප් එක. ඔයා වීඩියෝ එඩිටින් වගේ වැඩක්. ඒ වගේම ලොකුවටම ගේම් එකක් ගහනවා. ඒක සාමාන්‍යයෙන් අපේ 25000 ප්‍රොසෙසර් එකේ ලොකු ගේම් ගහන්න බෑ. ඒවන් මෑත කාලේ නම් 2016 වගේ ආපු ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. අර එක්කෙනෙක් කියලා තිබ්බ ඒ ගහන්න පුළුවන් ගේම් ටිකක් කියන්න කියලා. මම ඇත්තටම ගේම් ගැන දන්නේ නැහැ. මම මොකද ගේම් ගන්න නැති හින්දා PC එකේ. මොකද මම කරන්නේ එඩිටින් වැඩ ටික විතරයි. ඊට පස්සේ දැන් ඔයාලට දැන් මේ VG කාඩ් එක ඒ වගේම අපේ ප්‍රොසෙසර් එකත් විදිහට ගත්තාම මේ දෙක හොඳට මැච් වෙනවා. ඉතින් ඔයාලට කියන්නේ පොඩ්ඩක් හොයලා බලන්න ගේම් මොනවද ගහන්න පුළුවන් කියලා. RAM එකත් අර මං කිව්වා වගේම 8GB කරගත්තොත් ඇත්තටම හොඳ ගේම් ටිකක් මේකේ ගහ ගන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ අපිට මේකේ මෙතන තියෙනවා ෆෑන් කොහොම වෙයිද? මේ ෆෑන් නම් ඇත්තට ඩුවල් ෆෑන් තමයි තියෙන්නේ. මේක ASUS බ්‍රෑන්ඩ් එක. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි ASUS කියන්නේ. මේකේ 3 month warranty එකක් අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. තමා කම්පියුටර් ෂොප් එකේ ඩීටේල්ස් එකම ඇඩ්‍රස් ඔක්කොම මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ ටික තමයි අපි අද අපේ PC build එකට තෝරගත්තේ. ඒ වගේම තමයි අපි පොඩ්ඩක් බලමු. ඔයාලා කියපු හින්දා අපිට යන්න පුළුවන් අපේ RGB ෆෑන් මොනවද කියලා මම ඔය කට්ටියට පොඩ්ඩක් පෙන්නන්නම්. ඔය කට්ටියට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා full moon 120 mm RGB cooling fan kit එකක්. මෙන්න මේ kit එක. ඒ කියන්නේ දැන් 25000ක් වගේ මුදලකට අපිට අර කලින් කතා කරපු ඔක්කොටම රුපියල් 23750ක වගේ මුදලක් තමයි අපිට ඒක ඇඩ් වෙන්නේ. ඉතින් තව අපිට ඉතුරු වෙලා තියෙනවා රුපියල් 1250ක වගේ මුදලක් තමයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් දැන් මේ RGB ෆෑන් කිට් එකක් ගන්න අපිට ඇත්තටම අපිට බජට් එක මදි. ඔය කට්ටිය පේනදි මෙතන 4500යි. ඒ වුණාට අපිට අතේ තියෙන දැන් රුපියල් 1250ක වගේ මුදලක් තමයි අපිට ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් මම ඔය කට්ටියට කියන්නේ පස්සේ දවසක RGB ෆෑන් කිට් එකක් ගහගන්න. එතකන් තනි RGB ෆෑන් එකක් ඔයාලට යූස් කරගන්න පුළුවන් ඔයාගේ PC එකේ පිටිපස්සට සෙට් කරලා. වෙන්න මේ මොඩල් එකේ මේක නම් කිට් එකම තියෙන්නේ. ඔය කට්ටියට මේකේ ඔය කට්ටියට ගන්න පුළුවන්. දැන් මේ මොඩල් මේකේ කිට් එකම තුනක් තියෙනවා. මේකෙන් එකක්
එකන් මෙතනින් එකක් දෙන්නේ නෑ උනට මේ බ්‍රෑන්් එක එකක් ගන්න තැන් තියෙන එකන් සාමානය කට්ටිය නිකන් ඔය කඩේක බලන්න අනිවාර මේ වගේ අපිට මේ ෆෑන් මොඩල්ලගම එකක් ගන්න පුළුවන් ඉතින් 1250 තියෙනක තව රුපියල් 200ක් විතර වැඩි කරලා 1400ක් එන්න මං කියන්න ඔය කට්ටිය මේකෙන් දෙකක් ගන්න කියලා මොකද මේ ෆෑන් එක රුපියල් 780ක් වගේ මුදලකට ගන්න පුළුවන්කම තියෙනවා ඔය දරස්සකින් වගේ බඩු ගෙන්න්නන කෙනෙන්නම් ඔයාට මේ ෆෑන් එක මේ දවස්වල දවස්වල ස්ටොක් තියෙන රුපියල් 780යි ඉතින් ඔයාට බං කියන්න ඉතුරු මුදල මේකට දාලා මෙන්න මේක ෆෑන් දෙකක් ගන්න කියලා මං ඔයාට කියන්නේ මොකද අපේ ලොකු ඔයාලා පස්සේ දවසක RGB සෙට් එකක් ගහගන්න ඉතින් ඇත්තට මර දෙක ගහගත්තත් අපිට මේ ෆෑන් දෙක ඕනේ නැහැ කියන්නේ මේවා කිට් එක ලොකු මුදලක් දීලා ගන්න ඕනේ නැහැ 1400ක් වගේ පොඩි මුදලක් දීලා මේක ෆෑන් දෙකක් ගහගන්න එක නැත්තටම ගොඩක් හොඳයි හොඳ කූලින් තියෙන මගේ PC එකත් මේව තමයි හයි කරලා තියෙන්නේ ඉතින් මං හිතනවා ඔය කට්ටියට මේ ටික ගැන ලොකු අවබෝධයක් වෙන්නේ නැති කියලා ඉතින් මොකද හිතෙන්නේ අද ගෙනාපු වීඩියෝ එක ගැන ඇත්තටම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න ඒ වගේම තමයි මේ වගේ PC build එකක් ඔයාලටත් කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න මොකද මේ වීඩියෝ එක වැදගත් ගොඩක් කට්ටිය ඉන්නවා ඔයාගේ යාළුවෙක් වෙන්නත් පුළුවන් අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න මගේ channel එකේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් හරියට මෙන්න මේ වගේ PC build unboxing අලුත් tech news ඔයාලට මගේ channel එකේ බලා ගන්න පුළුවන් එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආය හම්බෙමු